to Capital One Academy YouTube channel. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ කොහොමද අපි Walmart කියන platform එකේ account එකක් හදන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ. එතකොට සාමාන්‍යයෙන් මේ Walmart කියන platform එක ඔයාලට භාවිතා කරන්න පුළුවන්. දැන් dropshipping කරද්දී අපි කලින් AliExpress, Amazon ඒ වගේ අපිට සාමාන්‍යයෙන් අපේ ප්‍රඩක්ස් බයි කරන්න පුළුවන් පලටෆෝර්මයක් විදියට අපිට Walmart එක යස් කරන්න පුළුවන්. එතකොට අද මම කතා කරන්නේ කොහොමද අපි Walmart එක උපයෝගී කරගෙන කොහොමද අපි account එකක් හදාගන්නේ කියලා තමයි අද වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඉස්සරහදී මම වෙනම සීරීස් එකක් අරන් එනවා කොහොමද අපි ප්‍රොඩක්ට්ස් හොයාගන්නේ, සප්ලයර්ස්ලා ඒ දේවල් ටික අපි කොහොමද හරියටම කරගන්නේ dropshipping වලට අවශ්‍ය වෙන විදිහට කියලා. එතකොට අද වීඩියෝ එකේදී අපි බලමු කොහොමද අපි මේක ඉතාමත් සරලව හදාගන්න කියලා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක පළවෙනියට බලන කෙනෙක් නම් අනිවාර්යෙන්ම අපිව තාම subscribe කරලා නැතුව ඇති. අනිවාර්යෙන්ම අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මොකද අපේ free eBay dropshipping සහ direct shipping course එකක් යනවා. එතකොට ඔයාලා අපිව subscribe කරලා අපිත් එක එකතු වුණොත් ඔයාලට පුළුවන් අපේ free eBay සහ eBay dropshipping සහ direct shipping course එකට සම්බන්ධ වෙන්නත් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මම මේ YouTube channel එකෙන් මේ Capital One Academy කියන YouTube channel එකෙන් ගොඩාක් විදිහට online platforms හරහා ඉතාමත් සාර්ථක ලෙස මුදල් උපයන්න පුළුවන් ඉතාමත් සාර්ථක ක්‍රම ගැන කතා කරනවා. එතකොට ගොඩක් free courses ඒ වගේම තමයි ඔයා දන්නේ නැති ගොඩක් දේවල් ඔයාලට මේ Capital One Academy කියන YouTube channel එක subscribe කරලා තියාගත්තොත් ඔයාලට ගොඩක් අලුත් දේවල් ඉගෙන ගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව අපි වීඩියෝ එකට යමු කොහොමද අපි account එකක් හදන්නේ Walmart එකේ කියලා බලන්න. ඉස්සෙල්ලම ඔයාලට එන්න තියෙන්නේ ඔයාලගේ Google එකේ search එකට එන්න. එතකොට මේ account එක හදන්න ඔයාලට අවශ්‍ය වෙන්නේ email address එකක් විතරයි ඔයාලට අවශ්‍ය වෙන්නේ. ඔයාලට Walmart කියලා ඔයාලට පුළුවන් සර්ච් කරගන්න ඔයාලගේ Google එකේ. Walmart කියලා සර්ච් කරගත්තට පස්සේ ඔයාලට එනවා https://www.walmart.com කියලා තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් walmart.com save money live better කියලා එනවා. මේක ක්ලික් කරගන්න. එතකොට මේකට ආවට පස්සේ මේක සාමාන්‍යයෙන් AliExpress එක, eBay එක වගේ සාමාන්‍යයෙන් අපිට දැක්කම ඒ විදිහ ප්ලට්ෆෝර්ම් එකක් සාමාන්‍ය කිසිම වෙනස්කමක් නැහැ. අපිට හොඳ quality products මේ Walmart එකෙන් අපිට හොයාගන්න හැකියාවක් තියෙනවා. ඒකට මම ඉස්සරහදී වීඩියෝ එකක් කරන්නම් කොහොමද අපි Walmart එකේ research එක කරන්නේ, quality products, trending products, ඒ වගේම තමයි හොඳ suppliers ලව අපි කොහොමද හොයාගන්නේ කියලා අපි ඉස්සරහදී වීඩියෝ එකකදී කතා කරනවා. එතකොට අද වීඩියෝ එකේදී අපි කරන්නේ account එක හදන එක විතරයි. හරි. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා sign in account කියලා. මෙතනදී ඔයාලට පුළුවන් sign in කියන එක දෙන්න. sign in no create account කියලා තියෙනවා. මෙන්න මේ sign in no create account කියන එක ක්ලික් කරගන්න පුළුවන්. ඒක ක්ලික් කරගත්තට පස්සේ enter your email to sign in no create account. එතකොට මම ඔයාලට කිව්වා මේක කරන්න අපිට email address එකක් අවශ්‍ය වෙනවා. එතකොට මම මගේ email එකක් copy කරලා ගන්න. කොපි කරලා අරගෙන ඔයාලට පුළුවන් මේක paste කරන්න. නැත්නම් මෙතන type කරන්නත් හැකියාව තියෙනවා වගේ email එක. කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මේ continue කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. මේ continue කියන බටන් එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාව ඊළඟ steps ටිකට යනවා. එතකොට ඔයාගෙන් අහනවා ඔයාගේ first name එක සහ last name එක අහනවා. ඒ වගේම තමයි password එකක් අහලා තියෙනවා. එතකොට ඔයාලට මෙතනදී මතක හිටින strong password එකක් දෙන්න පුළුවන්. අපි strong password එකක් හදාගන්නේ capital letters වලින්, simple letters වලින්, symbols වලින් සහ numbers උපයෝගී කරගෙන තමන්ට මතක හිටින 8 characters වලට වැඩිය password එකක් දෙන්න හැකියාවක් තියෙනවා. එතකොට මෙතනදී password එක දෙද්දි conditions ටිකක් දීලා තියෙනවා. මේ conditions වලට ගැලපෙන විදිහට ඔයාගේ password එක දෙන්න අමතක කරන්න එපා. නැත්නම් මෙතනදී errors එයි. එතකොට comment කරන්න යන්න එපා. මෙතනදී තියෙන දේවල් ටික බලලා අර මං කියපු දේවල් ටිකත් උපයෝගී කරගෙන හරියට මේ වැඩේ කරන්න පුළුවන්. ඊළඟට මෙතනදී keep me sign කියන එකට ටික එකක් දාගන්න. send me emails about new arrivals, hot items, daily savings and more කියන එකට ටික එකක් දාගන්න. එතකොට trending products ඔය වැඩිපුර sales යන සහ discounts තියෙන products වල product details ඔයාලට email එකකට ගන්නත් හැකියාව තියෙනවා. එතකොට මේ වීඩියෝ එක බලද්දී අනිවාර්යයෙන්ම වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඔයාලට හරි දැනුමක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට හරි. ඊළඟට මේ create account කියන බටන් එක ඊළඟට ඔයාලට ක්ලික් කරගන්න පුළුවන්. create account කියන එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙතනදී
enjoy free 30 days of Walmart කියලා තියෙනවා එකක් තියෙනවා monthly නැත්තම් අපිට පුළුවන් මෙතැදි මේක ඇනුවලි පේ කරන්නත් පුළුවන් මේක මන්ත්ලි පේ කරන්නත් පුළුවන් මෙතැදි ෆ්‍රයි වෝල්මාට් පලස්පෝ 30 ඩේස් කියල් තියෙන නැත්තන් අපිට මෙතැදි නෝ තෑන්ක්ස් කියන එක තමයි අපි මෙතැදි දෙන්න ඕනි මොකද වාලා මෙතැදි මෙයාලගේ ප්‍රීමියම් එක ගත්තොත් වාලට මේ තියෙන benefits ටික ගන්න පුළුවන් free grocery delivery on orders $35 plus fuel discounts at gas stations nationwide free shipping no order minimum කියලා මෙයාලගේ තියෙනවා. එතකොට ඔයාලට annually fee එකක් ගෙවන්න පුළුවන් නම් monthly fee එකක් ගෙවන්න පුළුවන් නම් මෙන්න මේ ටික ලබා ගන්න හැකියාවක් තියෙනවා. මේක අවශ්‍ය නැත්නම් no thanks කියන එක ඔයාලට දෙන්න හැකියාවක් තියෙනවා. එතකොට no thanks කියන එක දුන්නට පස්සේ ඔයාලගේ account එක හැදෙනවා. එතකොට ඒක ආවට පස්සේ බය වෙන්න එපා. ඒක ඔයාලා pay කරන්න ඕනේ නැහැ. නමුත් ඔයාලට අර benefits ටික අවශ්‍ය නම් අර special benefits ටික අවශ්‍ය නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේකේ premium account එකක් භාවිතා කරන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේ Walmart Plus කියන එක භාවිතා කරන්න සිද්ධ වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට තමයි ඉතාමත් සරලව අපි Walmart account එකක් හදාගත්තේ. හරි ඊළඟට account එකට ගිහිල්ලා වගේ details ටික ඔයාලට වැඩිපුර details ටික බලා ගන්න පුළුවන්. අපි ඒ ටිකත් ගිහිල්ලා බලමු. එතකොට ඔයාගේ purchase history ඒ දේවල් ටික බලා ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම personal information ටික අපි හරිද කියලා ඩබල් චෙක් කරගමු. මොකද අපේ email address එක අපි verify කරගන්න ඕනි ඊළඟට මේ account කියන එකට ඇවිල්ලා ඊළඟට for extra security verify now කියන එක ඔයා දෙන්න අවශ්‍ය වෙනවා. ඊළඟට verification code එකක් මෙතන type කරමු. හරි මට තාම ඇවිල්ලා නැහැ verification code එක. හරි ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේක තමයි මගේ verification code එක. අපි මෙතනදී අපේ verification code එක දාගෙන continue කියන එක දෙන්න පුළුවන්. එතකොට ඔයාගේ verified කියලා එනවා. ඊළඟට මෙතනදී ඔයාලට phone number එකක් දාගන්න අවශ්‍ය වෙනවා. මෙතනදී ඔයාගේ phone number එක දෙන්න. මේ දෙක අනිවාර්යෙන්ම දීලා තියාගන්න. ඊළඟට phone number එකටත් කෝඩ් එකක් එනවා. එතකොට කෝඩ් එක ආවට පස්සේ ඔයාලට මේ කෝඩ් එක ටයිප් කරගන්න හැකියාවක් තියෙනවා. මොකද සමහර අවස්ථාවල් වලදී මේ OTP codes එන්න ගොඩක් පරක්කු වෙන අවස්ථාවල් තියෙනවා. එතකොට බලන්න බලලා එන්නේ නැත්තම් ඔයාලට පුළුවන් මේක ආයෙ රීසෙන්ඩ් කරන්න. රීසෙන්ඩ් කළාත් එන්නේ නැත්තම් මේ ඔප්ෂන් දෙකෙන් එකක් විතරක් ඔයාලා මේව කරගත්තම හොඳටම ප්‍රමාණවත්. මොකද ෆෝන් නම්බර් එක ඇඩ් කරගන්න එකේ ඔයාලට වාසි තියෙනවා. මොකද ෆෝන් නම්බර් එකට ඔයාගේ කෝඩ් එක ගන්න පුළුවන් නිසා. එතකොට මගේ නම් තාම කෝඩ් එක ආවේ නැහැ OTP කෝඩ් එක. නමුත් ඔයාට මේකෙදි මේ ඔප්ෂන් දෙකෙන් එකක් අනිවාර්යෙන්ම වෙරිෆයි කරගන්න අවශ්‍ය වෙනවා. හරි ඊළඟට මෙතනදී addresses කියලා තියෙනවා. මෙතනදී ඇඩ්‍රස් එකක් දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපි මෙතනදී කරන්නේ මේ Walmart එකේ තියෙන products තමයි අපි eBay එකේ list කරන්නේ. මම එතකොට වෙනම ඔයාලට වීඩියෝ එකක් අරන් එනවා කොහොමද Walmart එක හරහා ඔයා dropshipping කරන්න පටන් ගන්න කියලා. එතකොට ඒ කියන්නේ Walmart එකේ dropshipping කරන එක නෙමෙයි AliExpress එකෙන් අපි කලින් products ගත්තා. එතකොට අපි දැන් දන්නවා China වලින් නම් අපිට products එවන්න බෑ. නමුත් අපිට පුළුවන් මේ Walmart, Amazon made in China, Bonanza ඒ වගේ ගොඩක් platforms තියෙනවා. එතකොට මම මේ platforms ගැන වෙනම accounts හදන විදිහ මේ platforms වලින් ඔයාලා කොහොමද product sell කරන්නේ ඒ වගේ ගොඩක් දේවල් ගැන ඔයාගේ USA ඉන්න customers ලට කොහොමද මේවා කරන්නේ shipping යවන්නේ කොහොමද tracking update කරන්නේ කොහොමද ඒ දේවල් ගැන අපි ඉස්සරහදී videos වලදී කතා කරමු. එතකොට මට අද වීඩියෝ එකේදී අවශ්‍ය වුණේ කොහොමද අපි Walmart account එකක් ඊටවත් සරල විදිහට හදාගන්න කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ Walmart එකේ පහළට ගියාට පස්සේ ඔයාලට මේකෙදි මේකේ තියෙන services ඒ වගේ දේවල් මේකේ තියෙන services ඒ වගේම තමයි තියෙන products ඒ වගේ ගොඩක් දේවල් ඔයාලට මෙතනදී බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේකේ තියෙන productsම ඔයාලගේ eBay එකේ ඔයාලට list කරන්න හැකියාවක් තියෙනවා. එතකොට මෙතන ඉලෙක්ට්‍රොනික්ස් ඒ වගේ ගොඩක් items තියෙනවා. cloth and accessories, home garden කරපු අයට products තියෙනවා, electronic කරපු අයට products තියෙනවා. එතකොට
ඔයාලට මෙතැන්දි සමාන් තමන්ට ගැලපෙන ප්‍රඩක්ස් හොයාගෙන තමන් කරගෙනපු වැඩටික විදිහටම කරගෙන යන්න පුළුවන් මේක අලි එක්ස්ප්‍රස් එකට ඕල්ටනේට ඔප්ෂණයක් විදිහට කියන අමතර ඔප්ෂන් එකක් විදිහට ඔයාලට මේ වෝල් මාට් කියන එක භාවිතා කරන්න හැකියාවක් තියෙන තොර පිස්සර හදි මේ දේවල් ගැන ගොඩක් බ්‍රෝඩ් විදිහට කියන්නේ පුළුල් විදිහට අපි මේක ගැන කතා කරමු ඉස්සරහදී මොකද අපි මේ ඩ්‍රොප්ෂිපින් කියනදේ කොච්චර බාධකාවත් අතාරන්න හොඳන අපි ඒක කටිනියු කරගෙන යන්නවන මොකද අපි ඩිරෙක් ශිපින් වලට වැඩිය ඩ්‍රොප්ෂිපින් වලින් ගොඩක් ලොකු ලාභ උපයලා තියෙන නිසා අපේදේ දිගටම කරගෙන යන්න ඕනි එතකොට ඉස්සරහ වීඩියෝස් වලදී අපි ඒ දේවල් ගැන කතා කරමු මේ වීඩියෝ එකේදී ඔයාලා අලුත් දේවල් ඉගෙන ගත්තා නම් ඒ වගේම තමයි මොන හරි ගැටලු ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ ටයිප් කරන්න අමතක කරන්න එපා ඒ වගේම තමයි ඔයාගේ යාළුවෙක්ට රෙකමන්ඩ් කරන්න අමතක කරන්න එපා අනිවාර්යෙන්ම අපිව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න මොකද ඔයාලා දන්නේ නැති ගොඩක් ලොකු අලුත් දේවල් ප්‍රමාණයක් ඔයාලට දැනගන්න හැකියාවක් තියෙනවා මේ Capital One Academy කියන YouTube channel එකත් එක්ක ඔයාලා රැඳිලා හිටියොත් මොකද free courses ගොඩක් ඒ කියන්නේ premium courses ගොඩක් ඔයාලට free ගන්න හැකියාවක් තියෙනවා මොකද අපි දන්නවා මේ dropshipping course එකක් උනත් දැන් ලංකාවේ ඉතාමත් විශාල මුදලකට විකිරෙන අවස්ථාවල් තියෙනවා නමුත් ඔයාලට හරි දැනුමක් YouTube හරහා ලබා ගන්න හැකියාවක් තියෙනවා අපේ channel එකත් එක්ක join වෙනොත් එහෙනම් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා අපි ඉදිරියේදී වීඩියෝ එකකින් තව දවස් 2-3කින් මුණ ගැහෙනකන් හැමෝටම ජය වේවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා